බෙනාගෙන් පැනල් එක ගත්තේ පොඩ්ඩක් මේ වෝල් එකට කවර් වෙලා ඉන්න පරිස්සම් කරන්න. ආ බෙනාගෙන්ද පැනල් එක ගත්තේ. ඔව් දාන්න මැච්. හෙලෝ බෙනා. බෙනා. මේ උඹේ ඇසිස්ටන්ට් ඇවිල්ලා බං මෙන්න අභිෂේක් කියලා උඹේ නම කරනවා. කවුද? අභිෂේක් කියලා පොඩි එකෙක් මේ උඹේ නම කරනවා බං. මට එන්නේ කවුරුවත් නෑ. මම මේ බෙනයි මයි හොඳම යාළුවෝ බං. කතා බෙනා බං පැන හදන්නේ නෑ බං, අනේ බෙනා රීසේලර් කෙනෙක්. දාන්න. බෙනා පෑන් හදන කෙනෙක් නෙමෙයි. ඒක පොඩි අවුලක් තියෙනවා. කවුද බං මේ කොල්ලෝ මේ ඉන්නේ? ආබං බෙනා රීසේලර් බං. වෙන කෙනෙක්ගෙන් අරන් බෙනා සෙල් කරනවා. බෙනා මේ පෑන් හදලා නෑ කවදාවත්. මල්ලි තව අහගත්තද? ඇතිද? ඔයා බෙනාගේ පැනල් නේද ගහන්නේ මල්ලි? ඔන්න උත්තරේ. රියල් එක කවුද ඉන්නකෝ? ඇයි ඔයාට මේ ටීම් යන්න බැරි? අපිට නම් හොඳට ටීම් යන්න පුළුවන්. අනික අයියෝ. අයියෝ මේ දාන එකෙන් දාලා යම් දාහන් ටික. මේ රිපෝට් ගහන්න බෑ හැබැයි රිපෝට් ගහන්න බෑ. හරි මල්ලි. හරි මල්ලි හරි. රිපෝට් ගහන්න නෑ මල්ලි. නෑ මේ බාල පැනල් එක කරන් ආ. මේ ෆ්ලෝරයිට් ටීම්. හෙලෝ. කිලුත් දාලා බං. ඊම් කිලි ස්පීඩ් එක දාලා ටෙලිකිලි දාලා මල්ලි සෝන් එක පෙන්නන්නේ නෑනේ පැටියට. හෙලෝ මේ අභිෂේක් ඔයා කාගේ පැනල් එකද ගහන්නේ? බෙනාගේද තාමත්? බෙනාගේ වදින් බෙනාගෙන මේ බං ඔය බෙනා දින්නේ බෙනාගේ ඊම් කිල්ලක් තම ආවෙත් නෑ. ෆ්‍රී ඊම් කිල්ලක් කරන්නේ නෑ බෙනාගේ තාම. හලෝ අභිෂේක කියන්න බලන්න අභිෂේක. ආ ඔයා කාගේ පැනල් එකද පැටියෝ ගහන්නේ? මේක බෙනාගේ නෙමෙයි ෂැඩෝ එක. ඒ පාර ෂැඩෝලු බං. ඉන්න මං බෙනාට කියන්නේ මේ බෙනා මේ මේ උඹේ නම කනවා කියලා ඉඳන් බෙනාට කොල් නැති නම කියන්නේ. පොඩි බොට් ඇකවුන්ට් වල ඇවිල්ලා එහෙම ගියාම. තව එකක් දාන්න තව එකක් දාන්න. අනේ අනේ දැන් දෙපාරම ගෑවනේ. මේ අපිත් ගැහුවා බං එකපාර මූට. තුන් පාරක් කන්නේ එක දෙපාර එක තුන් පාරක් කාලා ඉවරයි නේ බං. දෙපාරක් ගැහුවා. ඇයි අපි 1යි 2යි මේකයි 3යි. මේ බං මේ මගේ අනිත් එක අපේ AC හරි ඩෙම හරි තියෙන බින්දුව. හරි දාන්න. ආයෙ ගහලා වැඩක් නෑ බං. වැඩක් නෑ වැඩක් නෑ. දැන් බිනට කළේ. එකක් ගහ එකක් ගහ. බිනා ගෙන්නලා මූට බන්න ඔල්ල ඉඳන් එතකොට හරි බිනා බං ඉන්නේ. ෆෝන් එකට වෙයි. දාන්න. දාන්න නෑ පොඩ්ඩක් ඉඳන්. හරි අර කවුරු හරි වින්සල් කෙනෙක් එන්න 1v1 එකක් එහෙම. අනේ බැරි. ඉඳන් මං ඉඳන් එන මාත් බොට් ඇකවුන්ට් එකෙන් එන්න. හැබැයි මේ කොටු පටන් ගන්න ඒ ඇයි ඔයා බොට් වලින් ඉන්නේ? එහෙම එපා එහෙම එපා. ආ බය වෙලා බං. එයා බොට් එකේ ඇවිල්ලා මං බොට් ඇකවුන්ට් එකෙන් ආවත් බං පොළොව යටින් විතර යන්නේ. මං මේ යන් ආවත් බං මේ පොළොව යටිනුත් ඇයි ගණන් ගන්න බෑ. ඒව දාන්න බෑ මං එව්ව දැන් ඔයානේ. ආ එහෙම උඹට පිච්චෙන් යන්න ටෙලිවිෂන් එක. පැනල් පැනල් ඉතරයි. හරි එහෙනම් මං ගහන ඔය දෙන්නට මං ගහන්න දාන්න. මොකා? තේරුම් බං නෑනේ බං. අයියෝ මේ දැන් දාලා දැන් නෑ බං වෙලා යන ඉතරයි. හරි දාන්න. මේ ගහබ්බඩු ගහන්න එපා බං පිස්සු. හරි හරි එකයි එකයි. අනේ මේ මුට්ට ගහලා යන්නේ වෙන හිටලා ඉඳපන්. යන්න එපා බය වෙලා. අප්පට අශාන් අශාන් ඔව් අශාන් ගහපු බඩු ගහන්න නෑ බං. ඔව් ගහපු බඩු ගහන්න ඕනෙත් නෑ බං. පැනල් දාගෙන. කී සැරයක් කෑවද බං උදේ? කී සැරයක් නම් කෑවද? දෙපාරක් කෑවේ ඊම් කිල් දාලා. මේ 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 මෙහෙම කිව්වා මේ බිනත් එක පැනල් හදන්න යන්න තියෙනවා මට ටක් ගාලා දාන්න. අම්බෝ කියපුවා නේ. ආ කියන්න අභිෂේක. අයියෝ. අන්න බිනා ඉඳා බිනා ගත්ත බිනා ගත්ත. ආ කියන් කියන්. ගාලා කට් කරලා තප්පරයක් ඉඳපන් කියලා. අභිෂේක ඔන්න ඔන්න බලපන් ඔන්න බලපන්. ඔන්න බලපන්. ඔන්න බිනා කටහරත් අහගෙන ඉන්නකෝ. මල්ලි. ඔව්. හෙලෝ බිනා. බිනා. මේ උඹේ ඇසිස්ටන්ට් ඇවිල්ලා බං මෙන්න අභිෂේක් කියලා උඹේ නම කරනවා. කවුද? අභිෂේක් කියලා පොඩි එකෙක් මේ උඹේ නම කරනවා බං. මට එන්නේ කවුරුවත් නෑ. දැන් උඹට SSL දැන් මගෙන් දැන් දෙකක්ම ගෑවා මේ එයිම් කියලාත් දාලා. හැමතැනම ගිහිල්ලා. මගේ නම කෑවේ උඹ වෙන කවුරුවත් නෙමෙයි. මගේ නම මේ උඹේ නම මේ එන එක නේ. උඹේ නම කනවා බලපන්. අඩෝ අඩෝ. උට මල්ල බැනලා. හරි. අඩෝ එහෙම කියන්නේ නෑලු බා. අභිෂේක් මොකද අභිෂේක මොකද කියන්නේ? අභිෂේක් දැන් ගියා ඩිමාගේ කියලා. දැන් ඩිමාගේ පැනල් එක ගැහුවා ගියා බොරුවට. ඒ මේ මගේ නම කෑවලු බං. මට එහෙම කියන්නේ නෑලු. බෙන්ජට ගියාම බෙන්ජ ගැහුවේ කියලා. මේ හරි මේ මම යනවා බං. හොඳේ කෑව නම් බල්ලෝ වෙනවා. ඌ වස්සන ඕන්ඩිය බං. ඌ ගහලා යනවත් එක්ක. බලා වැඩ උගේ. අයියෝ අභිෂේක දැන් බල්ලා වගේ ඉන්න එනවා ඈ. අභිෂේක් උඹට ගැහුවා ගියා. ඌ බලහන්කෝ. උඹට ගැහුවා ගියා. පව් බං. විදෝ මේ දැන් නෑ. විදෝ විදෝ මේ බල්ලෙක් වගේ ගහලා ඉන්නවා පැනල් බං. අභිෂේක් කියන එකාට. බිනාට එහෙම කියන්නේ නෑලු බං. බිනාට ඇසිස්ටන්ට් නෑලු බං. මම දන්නේ බොට් ඇකවුන්ට් එකකින් ගහන්න අයියෝ මොකද බං උනේ නෑ. මේ රියල් මේ මේ අඩෝ බඩු දාගෙන බොට් ඇකවුන්ට් එකකින් ගහන්න බෑ. ලැජ්ජ නැද්ද බං ඊයා? තේරුමක්ම නෑ. මේ ඔය වින්සෝ 29 කියන ඉස්පෙක්ට් ඉන්නවා බලහන්කෝ ඔගේ ඇකවුන්ට් එකෙන් ගැහුවේ බං. අර උඩ. ඔව් බං. රියල් ඇකවුන්ට් එක ඇවිල්ලා ගහලා ගියා බං. ඔය මම ඉන්න ඉන්න කොල්ලා බලහන්කෝ. ආ. වින්සෝ 29 ගොඩක් ආ. ගියා බං. ගොඩක් ආ. ස්පීඩ් හැක් එක දාලා එම් කිල් එකක් දාලා බං. ඒම් කිලුත් දාලා මේ ඇයි බං මල්ලි ටෙලි කිල් දාලත් කෑ බිත්තෙස් ගාලා. අයියෝ නෝන්ඩි ඈ. යා. මේ බඩුවක් ගහනවා නම් හොඳ බඩුවක් ගහපන් බං කුණු වෙච්ච බඩු ගහන්න නැතුව. මේ උඹ බිනාගේ නම කන්න එපා බං ඔය නේ. බිනාගේ ඇසිස්ටන්ට් ලු බං. බිනාගේ මේ බිනාගේ කෝල් එක දීලා ඇහුවා. යකෝ බිනා එහෙම නෑ කිව්වා බං. දැන් මේ බිනාට ගත්ත ඉතින් බිනා දන්නේ දැන් කෝල් එක දීලා ඇහුවත් එක්කම බිනාට එහෙම එකක් දන්නේ නෑ කිව්වා බං. දැන් ෆෑන් එක ඔය දැන් දාලා දෙන්න වහපන් නැත්තම් හරි බොරුවට දාලා ඒක. මේ මල්ලි මං නම් කියන්න දෙයක් උඹ මේකේ ඉන්න එපා යමන් දැන් උඹ ටාර්චර් වෙනවා විතරයි. පස්සේ මේ ඉන්න එපා කැඩියන්. නැත්තම් උඹ පව් බං. තව මැච් එකක් දාන්න එනවා. මේ බිනා මේ බිනා බෝ යන්නේ නෑලු මල්ලි. අවුලේ. තුන් පාරක් ගැහුවා බං. හරි තව එකක් දානවා දැන් මේ ගහන්න. උඹේ අම්මට තව එකක් දානවා දැන් ගහන්න. දැන් ගහන්න. අයියෝ, යකෝ දැන් කී පාරක් ගැහුවද බං උඹට? ඔව් බං. දෙවෙනි යකෝ එක දෙකේ තියලා ගැහුවා. උඹ දෙකක් ගැහුවා අපි එකක් ගැහුවා බං. මට ගහන්න බං මේ ඒම් කියලා හරියන්නේ නෑ බං. මේ මාත් බොට් ඇකවුන්ට් එක මේ මල්ලි මාත් පොඩ්ඩක් බොට් ඇකවුන්ට් එකෙන් එන්න. හැබැයි ඉතින් බොට් ඇකවුන්ට් එක ඇවිල්ලා ගහලා පෙන්නන අය උඹට අහස උඩ නෑ. ආ 1 vs 1 එකක් ගහපන් උඹයි අභිෂේකයයි. එතකොට හරිනේ අපි ස්පෙට් බොට් ඇකවුන්ට් එකේ ඈ. අන්න හරි. මොකද අභිෂේක් කැමතිද? අභිෂේක PC on කරන්න කම්මැලි බං. ඉතින් අර බොට් ඇකවුන්ට් එක අර එදා ගැහුවේ මේ ලයිව් එකේ පොළොව යටින් ගිහිල්ලා හයකට. අභිෂේක අප්ඩේට් ඉඳලා මං ටර්මිනල් දාගෙන ඉන්නේ. අභිෂේක පුතේ ගියාද? නෑ නෑ ඉස්පෙට් ඉන්න බය වෙලා. කතා කරන්නේ. මේ උටලා කක පොඩ්ඩක් ගිහිල්ලාද මන්ද ඉන්නේ. ඔව් ඔව්. තුන් පාරක් ගැහුවා බං. මේ වින්සෝ කාරේ බැරිම තැන කියනවා මේ ගහපු බඩුවලට ආයේ ගහන්නෙත් නෑලු බං. ඔප්පෝ. ඒ බං කී සැරයක් ගැහුවද බං මුට එපා වෙනවා බං ගහලා මේ. බෙනාට කෝල් කරලා ඇහුවේ බං එහෙම එකෙක් නෑ කිව්වා මූණටම. මං එහෙම එකෙක් දන්නෙත් නෑලු. බලන්න. බෙනාගේ ඇසිස්ටන්ට් දෙකත් එක්ක පැනල් හදනවා. මේ ඌ මොනවද ගහන්නේ? ස්පීඩ් හැක් එක දාලා මේ ඒම් කිල් ගහනවා. ටෙලි ඔක ටෙලි කිලුත් දාලා ගෑවේ බං. මේ ඔය බං ඒම් කිලන් නෙමෙයි බං එළ. ඔය ඒම් කිලන් නෙමෙයි. ඔක PC තමයි ඉන්නේ ඔක බයිපාස් එක දාලා. ඈ නෝන්ඩි බං බයිපාස් එකක් දාලා. අයියෝ. ඒ හින්දා ඉන්නේ හැක් පුල් එකක් දැක්කේ. ඒක තමයි මේ මූ ගෙදරකට ගිහිල්ලා ගස්සන්නේ නෑ කොල්ලෙට්ට කියලා. ඒ තමයි කතා කරන්නේ. බඩු මාට්ටු වුණා දැන් කොල්ලගේ. දැන් අඬනවද දන්නේ නෑ බං. එළියට. අර ඒ එකක් තියනවනේ බං ඇමෝ ඉවර වෙන්නේ නැතුව ගහන එක. ඒ මොකද්ද බං? ඒ නන් රීලෝඩ් එක. අම්මට තියෙන එකෙක් ගැහුවා බං. ඒ එකෙක් ගැහුවා බං ඒක දාලා සොටි පාරවල් ටිකක් එළියම බෝල් කඩාගෙන එන්න බං. ඒ අර මේ කවුද මේ අභිෂේකලගේ එහෙම නැද්ද? කට වහගෙන ඉන්නකෝ මේ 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 විදෙව් මේ අර මේ කොහොමද බඩු කියා? අභිෂේකයා ගියා බං. ඒ අර ඒ වසනෝන්ඩි බං ඌ ගිහිල්ලත් එක්ක ඒ ටිකට. ආයෙ ගනි අපි පෙල්ලිච්ච හිටියා.